ගෞරවනීය ස්වාමීන් වහන්ස, ඔබ වහන්සේ කරන ලද පැහැදිලි කිරීමේදී මේ ගැටලුවත් ඔබ වහන්සේට යොමු කරන්නට සිත් වෙනවා. මාතෘත්වය තුල ලෝභ, ද්වේෂ, මෝහ කියන කාරණා සැඟවී ඇති බව ඔබ වහන්සේ පැහැදිලි කරන්නේ ඇයි ස්වාමීන් වහන්ස? නෝන දැන් කල්පනා කරන්න පහේ ශිෂ්‍යත් පන්තියක් ගන්නකෝ. දැන් පහේ ශිෂ්‍යත් පන්තියේ දරුවෝ 40 දෙනෙක් ඉන්නවා. නමුත් මේ දරුවෝ 40 දෙනාටම අම්මලා 40 දෙනෙකුත්, අම්මලා තාත්තලා 40 දෙනෙකුත් ඉන්නවා. නමුත් මේ සෑම අම්මා කෙනෙක්ම උත්සාහ ගන්නේ තවත් දරුවෙකුට වඩා තමන්ගේ දරුවාට එක ලකුණක් හරි වැඩිපුර අරන් දෙන්න නේද? ඈ? ඒ කියන්නේ මාතෘත්වය කියන කාරණය තුල නෝනා, ඒක මනුස්ස ධර්මතාවයන් තුල උසස් ධර්මතාවයක් බව ඇත්ත? ඒ ශරීරයේ ලේ කිරි බවට පත් කරන්න පුළුවන් මානුෂිකත්වයක් එහි තුල ගැබ් වෙලා තියෙන බව ඇත්ත? නමුත් ධර්මානුකූලව නෝනා මාතෘත්වයට මුල් තැනක් දෙන්න බැහැ. මොකද මාතෘත්වය සෑම මොහොතකම නෝනා ලෝභ, ද්වේෂ, මෝහයන් බැසගෙනයි ඉන්නේ. මගේ දරුවා තමාගේ දරුවා කියන තැන ඉඳගෙන සියල්ලටම වඩා තමාගේ දරුවා ඔසවල තියෙනම තැන කියන තරම් දරුවා උදෙසා සක්කාය දිට්ඨිය නිරතුරු සකස් වෙන්නේ. ඒ නිසා නිරතුරුව මාතෘත්වය කියන කාරණය තුල ලෝභ, ද්වේෂ, මෝහයන් බැසගෙන තියෙනවා. කිසිම අම්මා කෙනෙක් තමන්ගේ දරුවාට දක්වන ආදරය ඒහා සමානව තව දරුවෙකුට දක්වන්නේ නැහැ. ඒ කියන්නේ මගේ අම්මාගේ ස්වභාවය. මම අම්මා කෙනෙක් වුණා නම් මමත් ඉන්නේ එතනමයි. එනිසා මාතෘත්වය කියන කාරණය මනුෂ්‍ය ධර්මතාවයන් තුළ, සදාචාර ධර්මතාවයන් තුළ, සීලාචාර ධර්මතාවයන් තුළ මුල් තැනට එන බව ඇත්ත. නමුත් ධර්මානුකූලව නොවන මාතෘත්වය තුළ ලෝභ, ද්වේෂ, මෝහ, සක්කාය දිට්ඨිය මේ සියල්ල බැසගත් ආ වූ තැන. සමිනාංශ, නමුත් සෝවාන් ඵලයට පත් වූ මමක් තුළ මේ ස්වභාවය නැහැ නේද ස්වාමීන් වහන්ස? මෙහෙමයි, සෝවාන් ඵලයට පත් වුණ අම්මා කෙනෙක් තුළ ඒ හැඟීම නැහැ කියන්න බැහැ. සෝවාන් පුද්ගලයා තුළ මමය, මාගේ යන හැඟීම නැහැ නේද ස්වාමීන් වහන්ස? ඒ කියන්නේ මගේ දරුවාත් අනෙක් දරුවනුත් එක සමානය කියන හැඟීම නේද ස්වාමීන් වහන්ස එවැනි සෝවාන් පුද්ගලයෙක් තුළ තිබෙන්නේ? නෑ, එකම සමාන කියන තරම් සෝවාන් කෙනා තාම දියුණු නැහැ. තේන්න, තාම දියුණු නැහැ. තාම දියුණු නැහැ. මොකද එයා තුළ කාමරාග පටිගයන් තියෙනවා. තේන්න, එයා තුළ කාමරාග පටිගයන් තියෙනවා. නමුත් එයා තමන්ගේ දරුවා මුල් තැනට ගන්න සිල්පද බිඳගෙන යන්නේ නැහැ. අන්න සීලවුත රැකමින් යන්නේ නැහැ. දැන් අද වර්තමාන සමාජයේ මේ තමන්ගේ දරුවා විභාගයෙන් පාස් කරන්න සමහර අම්මලා සිල්පද බිඳගෙන ඉස්සරහට යනවා. සමහර අම්මලා අන්න සීලවුත වර්ධනය කරමින් ඉස්සරහට යනවා. නමුත් සෝවාන් ඵලයට පත්වෙච්ච කෙනාගේ ලක්ෂණයක් තමයි එයා තමන්ගේ දරුවා මුල් තැනට දෙන කටයුතු කරනවා. මොකද එයා තුලත් කාමරාග පිටික තියෙනවා. නමුත් ඒ තිබ්බත් එයා තමන්ගේ දරුවා මුල් තැනට අරන් එන්නේ නොවනා සිල්පද ආරක්ෂා කරගෙන. සිල්පද බිඳගෙන එයා ඉස්සරහට යන්නේ නැහැ. බොරු කියමින් එයා ඉස්සරහට යන්නේ නැහැ. යමක් සොරකම් කරමින් යයි, තව කෙනෙකුට මානසිකව හිංසා කරමින් එයා ඉස්සරහට යන්නේ නැහැ. ඒ නිසා නිරේතුරුවම සෝවාන් ඵලයට පත් වුණ කෙනා තමන්ගේ දරුවා මුල් තැනට ගේන උත්සාහ ගන්නවා. නමුත් නිරේතුරුවම යා සීලය තුළ සිල්පද ආරක්ෂා කරගනිමින් ඒක සිද්ධ කරනවා. තෙරුවන් කෙරෙහි ශ්‍රද්ධාවෙන් බැහැරට යන්නේ නැතුවයි ඒ කාරණේ සිද්ධ කරගන්නේ. ඉන් මෙහා නෝනා, මාතෘත්වය කියන්නේ එක කාරණයක්, ස්ත්‍රීත්වය කියන්නේ එක කාරණයක්. ඒ කාරණා තුල බුදුරජාණන් වහන්සේ වුණත් මාතෘත්වය මුල් තැන දුන්නත් බුදුරජාණන් වහන්සේ කාන්තා පක්ෂයට පැවිදි උපසම්පදාව ලබා දීම අවස්ථා දෙකදීම ප්‍රතික්ෂේප කළා. එතනින් ඉඳන් තමයි අපි මේක දකින්නේ.